හැමෝම නිර්වත් කරන AI. AI වලට පුළුවන් ඇති දෙයක් නැති කරන්න, නැති දෙයක් ඇති කරන්න. ඒ වගේම AI වලට හැකියාවක් තියෙනවා ඒවා ට්‍රේන් කරන්න යූස් කරපු data යූස් කරගෙන deep learning technology කරහා ඒවා reverse process කරන්න. For example, AI system එකට මෙන්න මේවා තමයි car කියලා car photos එහෙම නැත්නම් videos දාලා ඒවා train කරා නම් ඔයාට deep learning technology කරහා ඔයා මට car එක generate කරන්න කියලා AI වලට කිව්වා නම් එයාගේ imagination වලට අනුව අලුත්ම කාර් එකක් ඔයාට output එකක් විදිහට ලබා ගන්න පුළුවන්. So ඒ වගේම AI වලට සම්බන්ධ videos, සම්බන්ධ photos එහෙම train කරා නම් AI වලට පුළුවන් මේක තවත් කෙනෙක්ට මොනකට සම්බන්ධ කරලා videos එහෙම නැත්නම් photos seamlessly generate කරගන්න. මෙන්න මේ කියන දේ Dolly එහෙම නැත්නම් Photoshop generative fill ඒවා use කරගෙන දැනට කරන්න බෑ. හැබැයි මේ වෙනකොට western side එකේ ඒ කියන්නේ ඇමරිකාව වගේ රටවල් වල මේ technology එක මේ වෙනකොට ගොඩක් පැතිරෙමින් පාතිනවා. So ගොඩක් පරිස්සම් වෙන්න. ඉස්සෙල්ලාම Twitch streamer කෙනෙක් මේකට අහු වුණා. The person that made that website, I'm going to sue you. Every part of my soul, I'm going to sue you. ඊට පස්සේ American school teacher කෙනෙක් මේ වගේ දේවල්ට අහු වුණා. She's being bullied by students and feels the district is not taking it seriously and plans to press charges against those responsible. So ගොඩක් පරිස්සමෙන් ඉන්න. AI කියන දේ භයානක නැහැ. හැබැයි ඒවා හරියට පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම මේ වගේ දේවල් ලංකාවට උනත් එන්න පුළුවන්. So be prepared. පුළුවන් තරම් පරිස්සමෙන් ඉන්න. Stay safe.